Hello friends, welcome back to my YouTube channel. ඔන්න ඉතින් ඔයාලා බලනවා ඇති කෝ ටයිගර් බාබ් ටැංකිය කියලා. ඒ කිව්වා ටයිගර් බාබ් ටැංකිය මම තැන වෙනස් කරා. ඒත් මම පෙන්නන්නම්. මේ තියෙන ෆ්‍රෙන්ඩ්ස් ටැංකිය. ඔයාලා බය වුණා නේද ටැංකිය නැති වෙලා කියලා? නෑ ෆ්‍රෙන්ඩ්ස්, මං ගියේ මේක තැන වෙනස් කරා. ඉතින් වෝටර් චේන්ජ් කරලා සෙටප් එකත් වෙනස් කරා. ටිකක් ලොකු ගස් දෙකක් දැම්මා. මාළු ටිකක් ඉන්නා. මෙතෙන්ට මේ ටැංකිය හොඳයි නම් ෆ්‍රෙන්ඩ්ස් ලයික් එකකුයි කමෙන්ට් එකකුයි සබ්ස්ක්‍රයිබ් පාරකුයි දාන්න. මාළු ටික නම් ඉන්නා. මේ ගප්පින්ගේ ටැංකිය එක මැද දැම්මේ. මෙතෙන්ට ඉර එළිය වැඩි ෆ්‍රෙන්ඩ්ස්. මෙන්න මෙතෙන්ට ඉර එළිය වැඩි ෆ්‍රෙන්ඩ්ස්. ඒකයි මං අයින් කරේ. මාරු විදියකට ඇල්ගි බැඳෙනවා. මෙතන නම් අවුලක් නැති වෙයි කියලා හිතනවා මං. මෙතෙන්ටත් ඉර එළිය වැටුණොත් අපිට මේ මෙතනත් තැන වෙනස් කරලා වෙන තැනකට දාන්න වෙනවා. ඔයාලා බලන්න ඇති මෙතන තිබ්බ හිස් ෆයිටර් ටැංක් එක්කෝ කියලා. ඒක මං ගෙට ගත්තා. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් මේ තියෙන්නේ ෆයිටර් එකේ ටැංක් එක. නැති මාළු කෑම ටිකක් මෙතෙන්ට ගෙනාවා. මේක ලයිට් එකකුත් හයි කරා ටයිගර් බාබ්ලා ලයිට් එක. එහෙනම් ලයිට් එකක් දැම්මහම කොහොමද වෙන්නේ කියලා බලමු. හරි ෆ්‍රෙන්ඩ්ස් ලයිට් එක දැම්මා නම් මෙහෙම තමා ලස්සනට තියෙනවා. මේකට මං ගෙනියන්නේ එලිෆන්ට් ඉයර් බේට කෙනෙක්. එයා ගෙනහම මේක ලස්සනට තියෙයි. මං සුපිරිම සුපිරි ටැංක් සෙටප් එකක් ගන්නවා මෙතන. ඉන්නේ ෆ්‍රෙන්ඩ්ස් මගේ ස්ටුඩියෝ එක ගණන් ගන්න නෑ පොඩ්ඩක් හැඩි වෙලා තියෙන්නේ. ඒ නැති. සැරසිලි ටිකත් පොඩ්ඩක් කඩා කප්පල් වෙලා තියෙන්නේ මේ ටික ස්ටුඩියෝ එක පැත්තේ ආයේ නෑ පොඩ්ඩක්. හරි ඉතින් ෆ්‍රෙන්ඩ්ස් අදට මේ වීඩියෝ එක තවත් වීඩියෝ එකකින් හමු වෙමු. Sorry ass DJ.